අම්මා ඉතින් චින්නා අද අරගෙන යන්න ඕනේ බං මට. අතයා දැන් මල්ලි මෙහෙමයි. මේ බයික් එකේ ප්‍රයිස් එක තාම වෙනස් වෙලා නෑ. 4.20ක් වෙනවා තාම. එතකොට ඔයා මේකට ගන්නවා නම් ඩවුන් පේමන්ට් එක දාන්න ඕනේ 1 1.5ක්. 1.5ක් තමයි මේකට වැටෙනවා ඩවුන් පේමන්ට් එක. ඊට පස්සේ මේ ඔයාට පුළුවන් 1.5ක් දැම්මොත් එහෙම මට 11700ට වගේ වාරිකය කඩලා හදලා දෙන්න. ඔයා කලින් බැලුවේ මේකේ අනිත් එක, මේක ද අලුත්ම ඩිසයින් එක. ඔයාට කැමති නම් ඉතින් 1.5ක් දීලා අද මොනත් අරන් යන්න පුළුවන්. මේක කන්න වාරිකයට පොඩි වට්ටමක් තිබුණා, කන්න වාරිකයට ගෙවන්න දෙන එක. ඒක දැන් දෙන්නේ නෑ. දැන් ඔයා බලන්නකෝ දැන් කන්න කීයක් වුණත් දැන් ඔයා මේ බයික් එක බලන්නද කන්න කීයක් වෙනවද මේ බයික් එක? ආ? දැන් ඉතින් ඔයා අරගෙන යනවා නම් ඉතින් අරන් යන්න 1.5ක් දීලා. පුළුවන්ද? දැන් මල්ලි මෙහෙමයි. බයික් එකට ලක්ෂ.